Amazon Affiliate Marketing ආරම්භ කරන ආකාරය පියවරෙන් පියවර මෙසේ දැක්විය හැකියි. Amazon Associates ගිණුමක් account සාදන්න. Amazon Associates web අඩවියට affiliateprogram.amazon.com ට ගොස් sign up කරන්න. ඔබේ වෙබ් අඩවිය, බ්ලොග් අඩවිය හෝ සමාජ මාධ්‍ය ගිණුම් social media accounts පිළිබඳ විස්තර ලබා දිය යුතුයි. Amazon මගින් මේ අනුමත කළ පසු ඔබට ඇෆිලියේට් ලින්ක්ස් ජනනය කිරීමට හැකි වේ. ප්‍රවර්ධනය කිරීමට භාණ්ඩ තෝරන්න. ඔබේ අන්තර්ගතයට හෝ ඔබේ ප්‍රේක්ෂකයන්ගේ අවශ්‍යතාවලට ගැලපෙන Amazon නිෂ්පාදන තෝරන්න. ඉහළ කොමිසම් මුදල් කමිෂන් රේට්ස් ගෙවන සහ හොඳින් අලෙවි වන භාණ්ඩ තෝරා ගැනීම වැදගත් වේ. ඇෆිලියේට් ලින්ක්ස් සාදන්න. ඔබේ Amazon Associates dashboard එකට හෝ Amazon SiteStripe, Amazon හි බ්‍රවුසර් ටූල් බාර් එක භාවිතයෙන් තෝරාගත් භාණ්ඩ සඳහා විශේෂිත වූ ඇෆිලියේට් ලින්ක්ස් සාදා ගන්න. භාණ්ඩ ප්‍රවර්ධනය කරන්න ප්‍රොමෝට්. ඔබ තෝරාගත් මාධ්‍ය හරහා වෙබ් අඩවිය, බ්ලොග්, YouTube, සමාජ මාධ්‍ය මෙම ඇෆිලියේට් ලින්ක්ස් බෙදා හරින්න. උදාහරණ, බ්ලොග් ලිපි, බ්ලොග් පෝස්ට්ස්, භාණ්ඩ පිළිබඳ විචාර, රිවිව්ස් හෝ හොඳම X භාණ්ඩ වගේ ලැයිස්තුව සාදා ලින්ක් එකතු කරන්න. YouTube video භාණ්ඩ භාවිත කරන ආකාරය පෙන්වා හෝ විචාර ලබා දී ලින්ක් එක විස්තරයේ ඇතුළත් කරන්න. සමාජ මාධ්‍ය භාණ්ඩේ ඡායාරූප සමග ලින්ක් එක බෙදා හරින්න. කොමිසම් මුදල් කමිෂන්ස් උපයන්න. යම් පාරිභෝගිකයෙක් ඔබේ ලින්ක් එක ක්ලික් කර සාමාන්‍යයෙන් පැය 24ක් ඇතුළත Amazon එකෙන් යමක් මිලදී ගත්තොත් ඔබට එම විකුණුමෙන් යම් ප්‍රතිශතයක කොමිසම් මුදලක් ලැබේ. ඒ ලින්ක් එක හරහා වෙනත් භාණ්ඩයක් මිලදී ගත්තත් ඔබට කොමිසම් මුදලක් ලැබීමට ඉඩ ඇත. ක්‍රියාකාරීත්වය නිරීක්ෂණය කරන්න. Amazon Associates dashboard එක භාවිතයෙන් ඔබේ ක්ලික් කිරීම්, විකුණුම් සහ ඉපයීම් නිරීක්ෂණය කර ඔබේ උපාය මාර්ග වැඩි දියුණු කරන්න. ගෙවීම් ලබා ගන්න.